ඔව් මේව කරවද? නෑ thumbnail එක ගන්නවා. මම මෙහෙම thumbnail එක ගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන එන්නේ ඔයාලට රුපියල් 14990කට මිලදී ගන්න පුළුවන් වෙන itel A23 Pro mobile phone එක ගැන. ඉතින් මේ ෆෝන් එක ගැන අද වීඩියෝ එකෙන් කතා කරමු. gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්. ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ key එකක් purchase කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක active කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක active කරගන්න. ඉතින් itel A23 Pro mobile phone එක කියලා කියන්නේ dual sim 4G තියෙන face unlock වගේ පහසුකම් තියෙන සාමාන්‍යයෙන් අපිට ඉතාම සාධාරණ මුදලකට ගන්න පුළුවන් රුපියල් 14990කට ගන්න පුළුවන් mobile phone එකක්. ඉතින් මේ ෆෝන් එක මට රෙකමන්ඩ් කරන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් එකේ ඇතුලේ තියෙන දේවල් කතා කරන්න කලින් ඉස්සෙල්ලම කියන්න ඕනේ මේ ෆෝන් එක හරියන්නේ කාටද කියලා. සාමාන්‍ය සෝෂල් මීඩියා පාවිච්චි කරන. එහෙම නැත්නම් Zoom එකෙන් ක්ලාස් එකකට යන, ගේම් ගහන්න, එහෙම නැත්නම් ගොඩක් ලොකු වැඩ මොබයිල් ෆෝන් එකෙන් කරගන්න නැති සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරලා ඊට පස්සේ Zoom එකට යන්න, එහෙම නැත්නම් Facebook, YouTube වගේ ඒවා පාවිච්චි කරන අයට ගැලපෙන මොබයිල් ෆෝන් එකක් විදිහට තමයි මේ A23 Pro මොබයිල් ෆෝන් එක හඳුන්වන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ෆෝන් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා බලන්න ගියොත් එimhe ෆෝන් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපේ ෆෝන් එක අපිට හම්බ වෙනවා. ෆෝන් එකත් එක්ක ඇතුලට ගියාට පස්සේ අපිට හම්බ වෙනවා මේකත් එක්ක හම්බ වෙන charger එක, ඊට පස්සේ charging cable එක, ඊට පස්සේ තවත් විශේෂම දෙයක් විදිහට මේකේ බැටරි එක අපිට එළියෙන් බලා ගන්න පුළුවන්. අර අපිට ඉස්සර කාලේ බලන්න පුළුවන් වෙච්ච ෆෝන් වගේ. මොකද දැන් අපිට බලා ගන්න පුළුවන් වෙන හැම ෆෝන් එකක්ම seal type නෙන්නේ. බැටරි එක ඒක ඇතුලේම seal කරලා තියෙන. අපිට හදිස්සියේ බැටරි එක සවුත් වුණොත් එහෙම නැත්නම් අලුතෙන් බැටරි එකක් replace කරන්න උනොත් අපිට මේක කරන්න විදියක් නැහැ. මේක seal එක ඇරලා ප්‍රොෆෙෂනල් කාට හරි දීලා කරගන්න නෑ. හැබැයි අපි ඉස්සර කාලේ දැකපු ෆෝන් තියෙන්නේ උදාහරණයක් විදිහට Samsung S4 එක S5 එක වගේ මොබයිල් ෆෝන්. අන්නේ ෆෝන් වල වගේ පිටිපස්සේ කවර් එකක් ගාලා අපිට පුළුවන් කමක් තියෙනවා බැටරි එක මේකට දාගන්න. එතකොට බැටරි එකට මොකක් කරේ අවුලක් වුණොත් එimhe අපිට පුළුවන් කමක් තියෙනවා කඩෙන් ගිහලා අලුත් බැටරි එකක් අරගෙන අවිලා කිසිම අවුලක් නැතුව මේකට ආයිත් දාගන්න. ඒ වගේම මේක dual sim ෆෝන් එකක්. මේකේ කවර් එක ගැලවුවට පස්සේ අපිට sim port දෙකක් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මේ sim port දෙකෙන්ම අපිට 4G use කරන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම මේකට අපිට memory card එකක් පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. මේකේ තියෙන memory එක expand කරගන්න. ඉතින් ඊට පස්සේ මේකේ පිටිපස්ස බැලුවොත් එimhe පිටිපස්සේ අපිට glossy finish එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේ glossy finish එකකින්ද light එකට පොඩ්ඩක් දිලිසෙනවා වගේ effect එකක් තියෙනවා. මේකේ H2 වගේම ෆෝන් එකේ back cover එකෙත් ඉතින් මේක ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ ෆීල් එක නම් අතට දැනෙනවා මේක ප්ලාස්ටික් කියන එක. මේකේ පිටිපස්සේ අපිට කැමරා එකක් බලා ගන්න පුළුවන්. මේක ඩුවල් කැමරා වගේ පේන්න හදලා තිබ්බට සිංගල් කැමරා එකක් තමයි තියෙන්නේ. ඉතින් අනිත් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ LED ෆ්ලෑෂ් එකක් තියෙනවා පිටිපස්සේ සම්පූර්ණයෙන්ම වැඩ කරන. ඉතින් අන්නේ LED ෆ්ලෑෂ් එක තමයි අපිට අනිත් කැමරා වගේ පේන්නේ. ඊට පස්සේ මේකේ සෙකන්ඩරි කැමරා එක එහෙම නැත්නම් ෆ්‍රන්ට් කැම් එක දිහා බැලුවොත් එimhe ෆ්‍රන්ට් කැම් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍ය කැමරාවක්. හැබැයි ෆ්‍රන්ට් කැම් එකටත් අපිට පොඩි ෆ්ලෑෂ් එකක් නම් හම්බ වෙලා තියෙනවා මේකත් එක්ක. ඉතින් ඒකින්ද ඕලන්ට පේනත් දැන් මගේ මූණට මේ එළිය එනවා. ඉතින් අන්න ඒකින්ද අපි zoom class එකකට වගේ යනවනම් මේකේ කැමරා quality එක අර අපිට selfie එකක් ගන්න ඒ වගේ දෙයකට ගොඩාක් හොඳ කැමරාවක් කියලා recommend කරන්න බෑ. හැබැයි අපි zoom class එකකට වගේ යනවනම් ඉතින් මේකේ ෆ්ලෑෂ් එකකුත් තියෙන ඉඳ හොඳ එළියක් එක්ක අපිට zoom class එකේ වැඩේ කරගන්න මේ කැමරාව ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඊට පස්සේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කළොත් අපිට මේකේ අඟල් 5ක ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ අඟල් 5ක ඩිස්ප්ලේ එක අපිට හොඳටම ප්‍රමාණවත් YouTube වීඩියෝ එකක් වගේ බලන්න. ඒ වගේම මේකේ තියෙන්නේ 2400 mAh බැටරි එකක්. ඉතින් මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කළොත් 2400 කියන්නේ පොඩි බැටරි කැපැසිටි එකක් කියලා හිතුණාට මේ ෆෝන් එකේ තියෙන performance එක බලද්දි මේකේ බැටරි අපිට සම්පූර්ණ දවසක් පාවිච්චි කරන්න ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඊට පස්සේ ෆෝන් එකේ hardware ගැන කතා කළොත් අපිට මේකේ 1GB RAM එකක් වගේම 8GB internal memory එකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම Android Go edition එක තියෙන Android 10 වල Go edition එක තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ processor එක විදිහට 1.4 GHz quad core processor එකක් අපිට මේ mobile phone එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම මේ phone එකේ තියෙන ports and buttons ගැන කතා කළොත් මේක අපිට උඩින්ම බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. 3.5mm headphone jack එක. ඒ වගේම එතනින්
micro USB 2.0 port එකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ යටපැත්තට ගියොත් තමයි අපිට මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. වගේම ෆෝන් එකේ දකුණු පැත්තට ආවොත් තමයි අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. power button එක සහ volume rocker එක වම් පැත්තේ අපිට මුකුත් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේකේ එළියට SIM tray එකක් එහෙම ගන්න කිසිම තැනක් නැහැ. මේකේ back cover එක අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ විදිහට අර පරණ ෆෝන් වල තිබ්බ වගේ back cover එක මෙන්න මෙහෙම අපිට ගලවලා අයින් කරගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට පිටිපස්සේ බැටරි එක තියෙනවා. බැටරි එකත් එක්ක මේ SIM දාන තැන් දෙක තියෙනවා. ඉතින් බැටරි එකත් අපිට ඕන වෙලාවට මම අර කලින් කිව්වේ අපිට ගලවලා ගන්න පුළුවන්. ඒ වගේම බැටරි එක ඕන නම් ඉන්සර්ට් කරලා ආයෙත් ෆෝන් එකට මේ කවර් එක හයි කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් අපි අර ඉස්සර පාවිච්චි කරපු ෆෝන් වල ෆීස් එක අපිට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් රුපියල් 14990ක ප්‍රයිස් එකත් එක්ක සාමාන්‍ය බේසික් නීඩ්ස් තියෙන කෙනෙක්ට මම කලින් කිව්වා වගේ YouTube වීඩියෝ එකක් බලන කෙනෙක්ට Facebook යන කෙනෙක්ට Zoom එකේ මීටින් එකකට Zoom ක්ලාස් එකකට යන කෙනෙක්ට මේ ෆෝන් එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකේ ගේම් ගහන්න වගේ ලොකු වැඩ කරන්න බැරි හින්දා Zoom ක්ලාස් එකකට ඊට පස්සේ WhatsApp එකේ ඉඳලා ඒ link එක ගන්න WhatsApp එකෙන් යාළුවෙක්ට message එකක් දාගන්න වගේ වැඩ කටයුතු කරගන්න කෙනෙක්ට නැත්නම් අම්මා කෙනෙක්ට දරුවෙක්ට අරන් දෙන දරුවට ඒතකොට ගේම් ගහන්න වගේ දේවල් කරන්න බැහැ මේ ෆෝන් එකෙන්. එයාට පුළුවන් Zoom ක්ලාස් එකට ගිහිල්ලා ඊට පස්සේ WhatsApp එකෙන් එන link එක අරගෙන අදාළ අධ්‍යාපන කටයුතු ටික කරගන්න මේ ෆෝන් එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම ගොඩක් ලොකු මුදලක් වියදම් කරන්න බැරි කෙනෙක්ට ෆෝන් එකකට ගොඩක් ලොකු මුදලක් වියදම් කරන්න බැරි කෙනෙක්ට විශේෂම දේ තමයි මේකේ ප්‍රයිස් එක රුපියල් 14990ට ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඒක තමයි මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ වලට. තවත් මේ වගේ වීඩියෝයක් අරගෙන ඉක්මනට මෙන්න